කළු වෙලා තියෙන තැන්වල මේක හොඳ ප්‍රතිකර්මයක්. මේක හොඳ ක්‍රීම් එකක් වගේ තමයි. ගෙදරදී හදා ගන්න පුළුවන්. මේ මිලදී කඩෙන් ගන්නවට වඩා මේ හොඳ ක්‍රීම් එකක් මේක. ඒ කියන්නේ මේක රාස් ඇලෝවේරා මේ කෝන්ෆ්ලවර්. කෝන්ෆ්ලවර් අපි වැඩිය දාන්නේ නෑ. කෝන්ෆ්ලවර් මේ සැන්දයි දාන්නේ. මේක දැන් මම මේ සාමාන්‍ය මේ ඇලෝවේරා පෙති ටිකක් අරන් තියෙන්නේ. ඔයගොල්ලන්ට තියෙනවා නම් ලොකු විශාල පෙති හොඳට හැදිච්ච වැඩුණු මේ ටිකක් අරගන්න. මේකේ මදේ අරගෙන මදේ වතුර දාන්නේ නෑ. වතුර කිසි දෙයක් මික්ස් කරන්න එපා. කෝන්ෆ්ලවර් හැන්දක් දාලා මේ මදේ අරගෙන මුලින්ම කපාගෙන මේකේ තියෙන කිරි ටික අරගන්න. දැන් මේ හදාගන්න තමයි මේක අපි යන්නේ. හදන ක්‍රමය මම කියලා දෙන්නම්. මේක හොඳට මද.